විමුක්ති මල්ලිගේ ගේමින් වලට බිල්ඩ් කරන i5 4th gen gaming PC එක. Girl, you always solve problems and you just never solve them, 'cause you always in drama. It's alarming, it's alarming. Girl, I just need clarity. Can you just let me breathe? Oh, I don't wanna let you in, but it's too late now. වෙල්කම් කියලා පිළිගන්නවා MSK කම්පියුටර් සායතනයට. ඉතින් ඔන්න අදත් අරන් එන්නේ ඔයාලා ගොඩක් මේ දවස්වල ඉල්ලන ඩිමාන්ඩ් බිල්ඩ් එකකට. ඒ තමයි 4th gen GDDR6X 974GB PC බිල්ඩ් එකක්. ඉතින් සාමාන්‍යයෙන් දැන් ඉතින් ගොඩක් PC හදන අයට ඔන්න සුභාරංචියක් තමයි තියෙන්නේ. ඒ තමයි PC මේ හැම කම්පොනන්ට්ස් එකකම මිල ටිකක් සාමාන්‍ය වේගයකින් අඩු වෙනවා. ඉතින් පහුගිය මාස 6-7 ඇතුළේ අවුරුද්ද ඇතුළේ වගේ තිබිච්ච ප්‍රයිස් එක බලනකොට සාමාන්‍යයෙන් සලකා බැලිය යුතු ගානකින් RAM එතකොට graphic card processors වගේ දේවල් වල price ගොඩක් අඩු වෙලා තියෙනවා. ඉතින් මේ build එක ඇත්තම ගොත් එහෙම යන්නේ මැදවච්චේ ප්‍රදේශයට. මැදවච්චේ ඉඳන් සාමාන්‍යයෙන් කියන්නේ මේක build කරන කෙනා අපි කිව්වොත් එයාගේ නම විමුක්ති මල්ලි. එයා එහෙනම් මෙහෙට එන්නේ නැහැ. මේ build එක සම්පූර්ණ complete කරලා එහෙට කුරිය කරගන්නවා. ඉතින් ඔයා ලංකාවේ මොන ප්‍රදේශයේ ඉඳලා PC එකක් build කරත් MSK ආයතනයෙන් ඔයාලට පුළුවන් ඒක ඔයාලගේ ගෙදරටම අරගෙන එන්න. ඉතින් courier service හරහා ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ ඕනම තැනකට MSK ආයතනය හරහා ඔයාලට ඔයාලගේ build එක courier කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටිකක් ලොකු ගාණක් යන්නේ නැහැ. ඒක courier කරන ආයතනය මත තමයි depend වෙන්නේ. සාමාන්‍යයෙන් රුපියල් 1000ක් හෝ ඒ ආසන්න ගාණක් තමයි යන්නේ. සාමාන්‍යයෙන් ඔයා සම්පූර්ණ build එකක් කරනවා නම් ඒ කියන්නේ ඔයාගේ complete PC එක build කරලා ඊට පස්සේ monitor එක ඒ වගේ complete build එකක් කරනවා නම් MSK ආයතනයෙන් ඔයාලට ඒ courier charge එක free කරලා ඔයාලට PC එක ගෙදරට මෙවනවා. ඒ කියන්නේ ඔයාලට courier charge එකක් add වෙන්නේ නැහැ. ඒක ආයතනය විසින් තනියම දරනවා. ඒ කියන්නේ ඔයාලට out of charge ඒ කියන්නේ free ගෙන්න ගන්න පුළුවන් ගෙදරටම ලංකාවේ ඕනම තැනකට. ඉතින් මැදවච්චේ වගේ දුර පැත්තක ඉඳන් MSK ආයතනය ගැන ගොඩක් විශ්වාස කරලා තමයි විමුක්ති මල්ලි මේ PC build එක කරගන්නේ. ඉතින් අද ඉඳන් ඔයාලටත් පුළුවන් සාමාන්‍යයෙන් මේ කියන්නේ බොහොම ලේසි user friendly web එකක් තියෙන්නේ. web එකට ගිහිල්ලා ඔයයි quotation එක build කරගන්න. ඒ කියන්නේ මම ගොඩක් වීඩියෝ කරලා තිබේ web එකෙන් කොහොමද මේ වගේ quotation එකක් build කරලා ඒ order එක දෙන්නේ කියලා. ඉතින් මම ඒකෙත් links දාන්නම්. ඉතින් ඔක නුපුරුදු දෙයක් නෙමෙයි. ඉතින් දැන් සාමාන්‍යයෙන් මම කලිනුත් කිව්වා වගේ ඕනම කෙනෙක්ට දැන් ඔන්න PC build සදාගන්න මේක තමයි සුදුසුම කාලේ. මොකද ඩොලර් රේට් එකත් අඩු වීමත් එක්ක ස්ටොක්ස් වල ගොඩක් මිල අපිට පහළ ගිහිල්ලා බව බලා ගන්න පුළුවන්. ඉතින් මේ build එක ඉතින් සම්පූර්ණයෙන් මේක use යන්නේ සාමාන්‍යයෙන් casing එක විතරයි brand new මෙතනදී. මොකද casings කොහොමත් brand new තමයි ඉන්නේ. මේ build එක සඳහා මෙයා යොදාගන්නේ i5 4th gen. ඉතින් මේකෙදී දැන් හැමෝම ගේමින් වලට නෙමෙයි සාමාන්‍යයෙන් PC build කරන්නේ. සමහර කට්ටිය පොඩි software එතකොට graphic designing එතකොට video editing වගේ දේවල් අපි ගත්තොත් ඒකෙත් එක එක categories තියෙනවා. දැන් Photoshop සමහර අය පොඩි sound engineering softwares වලිනුත් එක දේවල් කියන්නේ sound mix කරන්න ඒ වගේ දේවල් වලටත් PC එකක් ගන්නවා. ඉතින් මේ මොන දෙයකට උනත් සාමාන්‍යයෙන් යක් high demand එකක් දෙන එකට නෙමෙයි සාමාන්‍යයෙන් normal වැඩකට i5 4th gen වගේ processor එකක් හොඳටම ඇති. මොකද මේ වගේ එකකට තව අප්ග්‍රේඩ් එකක් ඔයාලට යන්න පුළුවන්. මොකද i7 4th gen වෙනකල් මේක ඔයාලට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් ඉදිරියට. එතකොට motherboard වෙනස් කරන්න ඕනේ කියලා දෙයක්වත් නැහැ. processor එක විතරයි ඔයාලට වෙනස් කරන්න වෙන්නේ. එතකොට ඒක බොහොම පොඩි cost එකක් යන්නේ. මොකද සාමාන්‍යයෙන් මේ processor එක ඔයාලට වෙන කෙනෙක්ට sell කරලා හරි ඔයාලට තව අතින් පොඩි ගාණක් දාලා තමයි i7 4th gen එකට මාරු වෙන්න තියෙන්නේ. එතකොට performance එක නම්
ඩබල් වෙනවා. මොකද i7 4th කියන්නේ i3 10th එක තරම් performance කරන processor එකක්. ඉතින් මෙතනදී මෙයා use කරනවා මේ i5 4590 නැත්නම් අපි ගත්තොත් එහෙම i5 4590 ඒ කියන්නේ 4th gen processor එක. ඉතින් මේක cores 4ක් සහ threads 4ක් include වෙන processor එකක්. තාම gaming වලට මම දන්න තරමේ කියන්නේ gaming වලට cores 4කින් එහා processor එකක් තාම ඉල්ලලා නැහැ. මොකද ගොඩක්ම gaming තීරණය වෙන්නේ graphic card එක මත. ඒ නිසා සාමාන්‍යයෙන් මේ වගේ processor එකකින් ලොකු performance එකක් මේ අද වෙනතුරුත් ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මේ යොදා ගන්න motherboard එක ගැන කතා කරොත් එහෙම සාමාන්‍යයෙන් හැමෝම use කරන්නේ මේ RAM slot දෙකක් එක්කන motherboard එකන්නේ. නමුත් මෙතනදී මෙයා යොදා ගන්නවා B85 motherboard එකක්. සාමාන්‍යයෙන් ඔයාලට එකක් low budget යන්න ඕන නම් 81 වගේ use කරාට කමක් නැහැ. නමුත් 81 වල වගේ අපිට හම්බෙන්නේ RAM slot දෙකයි. ඉතින් මෙතනදී අපිට RAM slots 4ක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම board එකේ build quality එකත් ගොඩක් හොඳයි. ඉතින් මේක ASRock motherboard එකක්. ASRock B85 තමයි මේ build එකට විමුක්ති මල්ලි use කරලා දින. ඉතින් මෙතනදී RAM slots 4ක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදී 8GB RAM 4ක් වුණත් මේකට use කරන්න පුළුවන්. මොකද DDR3 සාමාන්‍යයෙන් 16GB RAM මාකට් එකේ කියන්නේ ඕනම shop එකේ stocks වල බලා ගන්න බෑ සාමාන්‍ය used. ඉතින් ඒ නිසා මේකට 8GB RAM 4ක් වුණත් use කරලා හොඳ performance එකක් ගන්න පුළුවන්. ඕනම කෙනෙක්ට. ඉතින් gaming වලට නම් සාමාන්‍යයෙන් මේ වගේ build එකක් එක්ක කරන gaming වලට නම් 16GB RAM ඇති. මොකද අද වෙනකොට දැන් අලුතෙන් එන games වලට නම් 32GB RAM ඕන වෙනවා. ටිකක් ලොකු gameplay එකක් high quality එකෙන් ගන්න. ඉතින් මේ වගේ build එකක් හදන්නේ මේ අලුතෙන්ම එන games ultra quality එකෙන් දාලා play කරන්න නෙමෙයි. සාමාන්‍යයෙන් low medium අතර play කරන්න. ඉතින් ඒකට 16GB RAM හොඳටම ඇති. ඉතින් use කරනවා නම්. ඉතින් මම දැන් කියන්නේ මතක් කරන්න ඕනේ මේ වගේ එකකට අපි සාමාන්‍යයෙන් ටිකක් ඔය liquid cool වගේ දල් use කරන්නේ නැහැ. සමහර අය අහන ප්‍රශ්නයක් මේක. මොකද මේ දැන් liquid cool එකක් කියන එක හැමෝම හිතන් ඉන්නවා මේ හැම socket එකකටම use කරන්න පුළුවන් කියලා. එහෙම නෙමෙයි. ඒක වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් ඒක motherboard එකේ sockets එක වෙනස් වෙනවා. දැන් සමහර වෙලාවට ඔය Intel ලගෙන 13 gen වගේ ඒවා 12 gen එක සමහර cooler set වෙන්නේ නැහැ. මොකද 1200 socket එක 1700 socket මේ වගේ ඒ කියන්නේ හැම එකටම cooler set වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ වගේ ඒවාට සාමාන්‍ය liquid cooler වගේ ඒවා use කරන්නේ නැහැ. normal CPU cooler එකක් තමයි අපි use කරන්නේ. ඉතින් අනිත් දේ තමයි CPU cooler එකක් මේ use PC build එකක් හදද්දී ඔයාට වෙනම ගන්න වෙනවා. මොකද ඒකට හේතුවක් තියෙනවා මේ දැන් brand new ගද්දි නම් cool එක එනවා. නමුත් use ගද්දි එහෙම cool එක හම්බෙන්නේ නැහැ processor එකට. ඒ නිසා ඔයාට රුපියල් 1000ක් වගේ පොඩි ගානකට cool එකක් ගන්න වෙනවා. ඉතින් මේකට use කරන RAM එක යා එක RAM එකක් use කරන්නේ. ඒක customer ගේ තියෙන budget එකත් එක්ක තමයි ඉතින් එතනදී ඒක demand වෙන්නේ. ඒක තීරණය වෙන්නේ. ඉතින් එතනදී අපිට බල කරන්න බෑ. නමුත් මේ වගේ bill එකකට මම recommend කරන්නේ අඩුම තරමේ 16GB RAM එක යන්න ඕනේ. මොකද GTX 974GB තමයි card එක. මේ card එකෙන් අද වෙනතුරු ඕනම game එක play කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ නිසා ඒකට support වෙන්න අනිවාර්යයෙන්ම 16GB RAM වැදෙන්න ඕනේ. ඒ කියන්නේ 8GB RAM දෙකක් use වෙන්න ඕනේ. එතනින් එහා ගහන්න පුළුවන් නම් හොඳයි. ඉතින් ඒක බජට් එකත් එක්ක තමයි බලපාන්නේ. ඉතින් ඉස්සර නම් සාමාන්‍යයෙන් මීට මාස 6-7කට කලින් 8GB RAM එකක් ගන්න බෑ use ලේසියෙන්. මොකද රුපියල් 10000 11000ටත් ගියා use RAM එකක්. නමුත් දැන් රුපියල් 5000ට ඒ 5500 ඒ සීමාවට ඒ සමාන ඊටත් අඩුවට දැන් RAM ඇවිල්ලා තියෙනවා. ගොඩක් price අඩු වෙලා තියෙනවා. ඒ නිසා දැන් කිසි අවුලක් නැහැ. 8GB RAM එකක් තව සතියක් හෝ මාසයක් දෙකකට පස්සේ උනත් set කරගන්න පුළුවන්. ඉතින් දැනට යා 8GB DDR3 1600 MHz single kit එකක් තියෙන single RAM එකකින් තමයි එයාගේ වැඩ කටයුතු කරගන්නේ. ඉතින් ඊළඟට තව RAM එකක් use කරා නම් ඔය performance double කරගන්න පුළුවන්. ඉතින් graphic card එක මම කලින් කිව්වා වගේම Galaxy brand එකේ GTX 974GB card එකක් තමයි මේ use කරන්නේ. ඉතින් මේ card එක අද වෙනකල් මම ඔයාලට කිව්වා අනිත් කියන්නේ එන games එක්ක competitively මෙයාට කියන්නේ ලොකු performance එකක් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේත් එක්ක යන අනිත් කාඩ් එක තමයි GTX 1063GB එක. නමුත් මේකේ VRAM එක පොඩ්ඩක් විතර වැඩි නිසා ඔය graphic design වලට නිතරම VRAM එකයි CUDA cost එකයි බලපානවා. ඉතින් ඒ හින්දා ගොඩක් කට්ටිය 974GB තමයි තාමත් use කරන්නේ. නමුත් 1063GB 6GB කියන්නේ ගොඩක් හොඳ VGA. නමුත් 1063GB එකයි මේකයි direct අපි compare කරලා බලුවොත් සමහර games වල 3GB එක ඉස්සරහින් ඉන්නවා. මොකද ඒකේ VRAM එකේ අපි ගත්තොත් ස්පීඩ් එක මෙගාහර්ට්ස් ගන්න වැඩි නිසා.
නමුත් VRAM එක අතින් බැලුවාම ඔය ඩිසයිනින් වලදී එහෙම ලොකු වාසි තියෙනවා පොඩ්ඩක් VRAM එක වැඩි වුණාම. දැන් හොඳම උදාහරණය ඔයාලා දන්නවා ඇති brand new card වල RTX 2060 සහ RTX 3050 8GB එක අතර performance බැලුවොත් එහෙම 3050 එකට වඩා 2060 එක ඉස්සරහින් ඉන්නවා. නමුත් අර ඒකේ 8GB VRAM එකක් තියෙන හින්දා ගොඩක් කට්ටිය ඒක යූස් කරන්නේ ඔය එඩිටින් වලට. يعني වීඩියෝ එඩිටර්ස්ලා, ඒ කියන්නේ Photoshop යූස් කරන අය, Premiere Pro රන් කරන අය වැඩි හරියක්ම ගන්නවා 3050 8GB එක. මොකද ඒක ගේමින් වලට performance අදාළ නැහැ නේ ඒගොල්ලන්ට. ඒගොල්ලන්ට ඕනේ VRAM එක. ඒ වගේ තමයි මෙතනත් මේ 974GB කාඩ් එක VRAM එක 4GB තියෙන හින්දා ගොඩක් කට්ටිය තාමත් අදට මේකට ලොකු කැමැත්තක් දක්වනවා. ඒ වගේම Last of Us එක වුණත් මේකේ රන් කරගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. හැබැයි 16GB වගේ අනිවාර්යයෙන්ම RAM තියෙන්න ඕනේ. අනික තමයි තව දෙයක්. 1080p වලට යනවට වඩා ඔයාට පුළුවන් නම් ඔය අඟල් 21ක 20ක වගේ කියන්නේ 1440 multiple to 900 වගේ resolution එක මේක රන් කරගන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් ඒකත් ගොඩක් හොඳයි. right? ඒ කියන්නේ ඔය මේ කියන්නේ ඔය 1400 900 වගේ resolution එකක්. අන්න ඒ වගේ මේකට set කරන් තිබ්බනම් graphic card එක 1080p නැතුව ගොඩක් performance එකක් ගන්න පුළුවන්. ඉතින් අර 1080p වල තමයි දැන් එන අලුත් කාඩ් සපෝට් කරලා තියෙන්නේ. දැන් අපි කතා කරන්නේ 1080p නෙමෙයි 2K 4K 8K. ඉතින් මම මේ කියන්නේ මීට දශකයකට විතර කලින් තාක්ෂණය මොන වගේද කියන එක. හරිද? ඉතින් ඊළඟට මේකේ ස්ටෝරේජ් විතරට බලා ගන්න පුළුවන් SSD එකක් තියෙනවා. ඉතින් දැන් ඉතින් හදන ඕනම PC එකට හැමෝම SSD එකක් යූස් කරනවා. මොකද මම හැමදාම කියනවා වගේ දැන් ඔය hard වල SATA desktop hard වල කාලය තව ජෙනරේෂන් එකකින් ඉවර වෙවි. බොහෝ විට තව අවුරුදු 3-4කින් SATA desktop brand new හදන එකකුත් නැති වෙවි. මොකද දැන් ඉස්සරහට එන CCTV සිස්ටම් වලට පවා M.2 වගේ SSD වගේ ලොකු තාක්ෂණයක් භාවිත වෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා හැමෝම දැන් SSD එකක්වත් අඩුම ගානේ යූස් කරනවා. දැන් මේ වගේ motherboard එකකට M.2 එකක් සපෝට් කරන්න බෑනේ. ඉතින් ඒ නිසා SSD එකක් හොඳට ප්‍රමාණවත්. ඉතින් 128GB SSD එකකුයි 500GB desktop SATA hard එකකුයි තමයි මෙතනදී යූස් වෙන්නේ මෙයාගේ storage විදියට. ඉතින් මේ සිස්ටම් එක power කරන්න FSP brand එකේ 500W power supply එකක් මෙතනදී යූස් කරලා තිනවා. මේකේ build එකේ power supply unit එක විදියට. ඉතින් කේසින් එක දිහා බැලුවොත් එහෙම ROX කේසින් එකක් තමයි මෙතන යූස් වෙන්නේ. ඔයාලා මේ කේසින් එක දැකලා ඉතින් මගේ build වල මේකේ front එකේ අර RGB panel තුනක් වගේ තියෙනවා. ඒක ගොඩක් ලස්සන පෙනුමක් තියෙන white කේසින් එකක්. මෙතනදී ඒකටම තව ෆෑන් එකකුත් අපි සෙට් කරනවා. වැඩිපුර ලස්සන වගේම කූලින් එකත් ඇඩ් කරන්න. ඉතින් විමුක්ති මල්ලිගේ build එක තමයි මේ එයාම කොටේෂන් එක බලලා يعني එයාම කොටේෂන් එක ක්‍රියේට් කරගෙන අපිට එව්වා මේක අඩුපාඩු බලන්න. ඉතින් අර මෙතන පොඩි දෙයකට තියෙන RAM එකක් තාම වැදෙනවා නම් හොඳයි. ඉතින් ඒ හැර මේ build එක ගොඩක් හොඳ build එකක්. සාමාන්‍යයෙන් entry level එකේ ගේම කෙනෙක්ට එඩිටර් කෙනෙක්ට ගොඩක් හොඳ build එකක්. ඉතින් මේක build වෙන විදිහ අපි බලමු. Solve problems and you just never solve them, 'cause you always in drama. It's alarming, it's alarming. Girl, I just need clarity. Can you just let me breathe? Oh, I don't wanna let you in, but it's too late now. Too late now.
always solve problems, and you just never solve them. Cause you always in drama. It's alarming, it's alarming. Girl, I just need clarity.